ඔයාගේ PC එකට නැත්නම් ඔයාගේ laptop එකට Windows 8.1 install කරන්න ඕන වුණොත් ඔයාට ටෙක්නීෂියන් කෙනෙක් හයර් කරන්න නම් නැත්නම් දන්න කෙනෙක් කියලා ඔයාට install කරගන්න වෙනවා. හැබැයි ඉතින් ඔයා මේ වීඩියෝ එක බලුවොත් ඔයාට ගෙදර ඉඳන්ම ඔරිජිනල්ම Microsoft එකෙන්ම දෙන Windows එක download කරලා install කරන විදිය මේ වීඩියෝ එකෙන් කියනවා. ඉතින් ඔයා මේක එකක්වත් skip කරන්න නැතුව බලන්න. එතකොට ඔයාගේ Windows එක හරියටම install කරන විදිය ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකට ඕන වෙනවා 8GB pen drive එකක්. ඒ වගේම Microsoft එකෙන් දෙන Windows 8.1 ISO එක. ඒ වගේම අපිට ඕන වෙනවා Rufus software එක. ඉතින් ඔයාට මේ ටික download කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේවා ටික download කරන්න කියලා. හරි ඉතින් ඔයාලට මම පළල description එකේ link එකක් දාලා තියෙයි Microsoft එකේ link එක. මේක තමයි ඉතින් original Microsoft Windows 8.1 දාගන්න විදිය. ඉතින් මේ site එකෙන් දාගත්තොත් ඔයාලට original එක දාගන්න පුළුවන්. ඉතින් මේක පළලට ගියට පස්සේ ඔයාලට පේන්නේ select edition කියලා එකක් තියෙනවා. ඒකෙන් ඔයා select කරන්න ඕනේ. ඉතින් මම Windows 8.1 කියලා දාලා confirm කරනවා. ඊස්සේ ඔයාට එනවා product language එක. ඉතින් ඔයාගේ product language එක select කරන්න පුළුවන්. මම නම් English දානවා. English ඊට පස්සේ confirm කරනවා. ඊට පස්සේ ඔයාට එනවා ඔයාගේ මේක මේ 32 bit ද 64 bit ද කියලා මොකක්ද කියලා අහනවා. ඉතින් ඔයාට පුළුවන් ඒක ඔයාගේ this PC ගිහිල්ලා මේ drivers තියෙන තැන් devices drives තියෙන තැන් වල ගිහිල්ලා මේකේ properties වලට යන්න. ඉතින් ඔයා මේක right click කරලා properties යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන 64 bit operating system කියලා තියෙනවා. ඒතර මම download කරනවනේ 64 bit එක. ඒතර 32 bit නම් ඔයාලට මෙතන 32 bit කියලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට ඒක download කරගන්න පුළුවන්. ඒ වගේම අපිට තව එකක් ඕවනවා ඒක තමයි Rufus. ඉතින් Rufus තමයි අපි අපේ pen එකෙන් bootable කරගන්න අපි මේක හරහා තමයි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඒක site එක පේන්නේ. ඉතින් මේකේ පොඩි ad නම් තියෙන. ඉතින් ad නම් skip කරන්න බෑ අපිට. ඉතින් ඔයා මෙතන download section එකට ආවට පස්සේ මෙතන තියෙනවා Rufus 3.19 කියලා. ඉතින් මේක MB 1.3ක් වගේ තමයි එන්නේ. මේ Rufus 1.39 කියන එකට පස්සේ ඔයාට ad එකක් එනවා close කරන්න. ඊට පස්සේ මේක download වෙනවා. දැන් මට මේක වැඩ. ඉතින් අපි Windows 8.1 Rufus ඉතින් install කරගත්තා. මේ අපි මුලින්ම run කරන්න ඕන Rufus එක. ඉතින් ඔයාට මේක කිසිම setup එකක් නැහැ. කෙලින්ම exe file එක run කරන්න දෙන්නේ. ඉතින් මේක run කරාට පස්සේ ඔයාට එනවා මෙතන user account control එකෙන් මේක ඒකට yes දෙන්න. දීලා ඔයාට Rufus application එක මම කලින් open කරලා තියෙන්නේ. ඒකින්ද මම එහෙම message එකක් ආවේ නැත්නම් ඔයගොල්ලන්ට දැන් මම close කරලා ආයෙත් කරලා බලන්න. දැන් මෙහෙම open වෙනවා. දැන් ඔයාගේ මෙතන device එක select කරන්න ඕනේ. ඉතින් ඔයා මේකෙන් ගිහිල්ලා ඔයාගේ pen එක select කරන්න ඕනේ. ඉතින් මගේ එක pen එකක් විතර plug කරලා තියෙන හින්දා එහෙම වෙන්නේ නැත්නම් ඔයාලා මේකෙන් select කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන ISO image එක select කරන්න ඕනේ. ඉතින් මෙතනින් ගිහිල්ලා select කියන button එක select කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන Windows 8.1 ISO එක select කරලා මේක open දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා GPT කියලා. ඉතින් ඒක ඔයා MBR විදිහට දෙන්නත් ඕනේ. ඒ විදිහට ඔයාට මෙතන label එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔයා කැමති එකක් දාන්න පුළුවන්. මම මෙතන Windows 8.1 කියලා දානවා. ඊට පස්සේ මේක මේ විදිහටම තියලා ඔයාට මේකේ නම් තව කිසිම දෙයක් වෙනස් කරන්න දෙයක් නැහැ. මේ ටික තමයි ඉතින් අපිට හදන්න තියෙන්නේ. ඊට ඉතින් ඔයාලට තියෙන මෙතනින් start කියන button එක select කරන්න. ඊට මෙතනින් ඔයාලට message එකක් එනවා මේකේ ඔක්කොම data ටික delete වෙනවා කියලා. ඒකෙන් ඔයා මතක් කරන්න ඕනේ ආයේ ඔයා මේක මේ pen එකේ files එහෙම ඔයාලට ඕන නැති දේවල් තියෙනවා නම් විතරක් මේක පාවිච්චි කරන්නේ. නැත්නම් මේකේ ඔයාලට අවශ්‍ය file තියෙනවා නම් මේ ඒක වෙන කොහෙට හරි copy කරා ගන්න වෙනවා. ඉතින් මම එහෙම copy කරාගෙන අරගෙන තමයි තියෙන්නේ. ඊට මේකේ ඕකේ දෙන්න. ඔයගොල්ලන්ගේ ෆයිල්ස් තියෙනවා නම් ඒක ඕන නැති දෙයක් නම් කමන්නේ මේකෙන් ඒක ෆෝමැට් කරලා තමයි කරන්නේ. ඊට මේකට ඕකේ දීලා මේක පාර්ටිෂන් එක ඩිලීට් කරනවාට පේනවා ඇති. මේකට ටික වෙලාවක් යනවා. ඉතින් අපි මේක ඉවරනාට පස්සේ ආයෙ බලමු. A few moments later. මැෂින් එක ආයෙ රීස්ටාර්ට් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ boot section එකට යන්න ඕනේ.
මගේ boot section එකට යන F11 select කරලා ඉතින් ඔයාගේ boot section එකට යන ඔයාගේ PC එකේ device එක select කරන්න පුළුවන්. ඊට පස්සේ Google එකට ගිහිල්ලා ඔයාට ඒක search කරලා කොහොමද යන්නේ කියලා බලන්න පුළුවන්. ඉතින් මගේ කරන් F11 ඊට පස්සේ අපේ පෙන්න ගමේ පල්ලෙහාම පෙන්නනවා. ඉතින් ඒ වලට අදාළ link මම පල්ලෙහාට description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට හොයාගන්න ලේසි වෙන්න. ඉතින් මේකෙන් අපි enter එක ගහුවට පස්සේ මෙතනින් පොඩ්ඩක් එන key එකක් select කරන්න කියනවා. ඉතින් ඔයා කැමති key එකක් select කරන්න. ඊට පස්සේ ඉතින් මේක boot වෙන්න ගන්නවා. මේක ඉතින් ඔයාගේ pen එකේ performance එකයි PC එකේ performance එකයි අනුව වෙලාව යනවා වැඩි. ඉතින් අපි බලමු මේක මගේ නම් ටිකක් වෙලා යනවා. ඉතින් මගේ නම් කලින් විනාඩි 10ක් 5ක් වගේ ගියා. ඉතින් ඔයගොල්ලන්ගේ performance එක අනුව ඒ වගේ වෙලාවක් එයි. A few moments later. දැන් අපේ මෙන්න මේ විදිහට Windows setup කියලා window එකක් open වෙනවා. ඒකෙන් ඔයා මේක තියෙන විදිහටම තියලා මෙතනින් next කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා install now කියලා. ඉතින් ඔයා මේක install now select කරන්න. ඊට ඔයාට පේනවා setup is starting කියලා වෙන්නනවා. මගර ටිකක් වෙලා යනවා. ඉතින් මෙතන ඔයාට product key එක දාන්න කියලා තියෙනවා. ඉතින් මම දෙන product key එක ඔයා ගොඩක් පහු වෙලා වගේ නම් බලන්න මේක සමහරට activate වෙලා නැතුව ඇති. එතකොට මට පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. අතොර මම ඔයාලන්ට කියලා දෙන්න කොහොමද මේක නැතුව ඉස්සරහට යන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට මොන ප්‍රශ්නයක් තියෙනවද පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් ඕගොල්ලන්ට දැන් මම පේන ඇති screen එකේ දානවා key වගේ. ඒක ඔයා මෙතන type කරා ගන්න ඕනේ. මම දැන් type කරනවා 6ip ඉදිරියවා type කරා ගන්න ඕනේ. මේක ඔයගොල්ලෝ මෙහෙම අර මේකේ තියෙනා වගේ ඉරි දාන්න ඕනේ නැහැ. මේක ඔටෝම අර අදිනවා. ඉතින් ඔයා මේ ටික ගහ ගන්න ඕනේ. ඔයගොල්ලන්ට ඉතින් මම බලන් හිටියා වගේ ගහ ගන්නත් පුළුවන්. නැත්නම් මම මෙතන දැන් ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා. නැත්නම් ඔයාලා ආයේ description එකෙත් මම ඔයගොල්ලන්ට දාන්න. ඔයාලන්ට ස්ක්‍රීන් එකේ දානවට වඩා බලා ගන්නවට වඩා එතනින් බලා ගන්න එක ලේසි. ඉතින් මෙතනින් ඔයා ආයේ next කරන්න ඕනේ. ටිකක් වෙලා යනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට license agreement එක එනවා. ඉතින් ඔයා මෙතන I accept the license themes කියලා select කරලා next කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයා upgrade දැම්මොත් ඔයාගේ files තියලා මේක යනවා. ඉතින් මම ඔයාට කලින් කිව්වා වගේ ඔයා files ටික වෙන තැනකට copy කරාගත්ත ඉඳන් මේක දැන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි යන් custom install windows කියලා. ඒකට ගියාට පස්සේ ඔයාට පෙන්නනවා දැන් මගේ මේ දෙකේ තමයි මගේ ඕන කරන files තියෙන්නේ මේ partition දෙකේ. මේකේ තමයි windows තියෙන්නේ. ඉතින් ඔයා මෙතන තියෙන system කියලා අන්න ඒකත් delete කරන්න. ඒ එන message එකට okay දෙන්න. ඊට පස්සේ මෙතන unlocked space කියලා තියෙනවා. ඊට පස්සේ ආයෙ මෙතන partition එක මෙතන මේ තියෙන windows partition එක. ඉතින් ඔයා මේකේ තියෙන files ඔයා වෙන තැනකට copy කරාගත්තා නම් මෙහෙම ගියට කවන්නේ. නැත්නම් ඔයා custom වෙන්න නැතුව upgrade යන්න ඕනේ. ඉතින් මේ දෙක මගේ files තියෙන ඉඳන් මම මේ දෙක format කරන්නේ. ඉතින් මෙන්න මේකේ මම මේකත් delete කරනවා මේ Windows තියෙන partition එකත්. ඉතින් ඒකටත් okay දෙන්න. ඊට පස්සේ මෙතන unlocked space තියෙන එකක් තියෙනවා. ඉතින් මෙතනින් new යනවා. new ගිහිල්ලා මෙතන එන ඔයාගේ ඉඩ තියෙන තැනකට එනවා. ඉතින් මෙතන apply දෙන්න. ඊට පස්සේ මෙතන okay දෙන්න. ඊට පස්සේ ඔයාට පොඩ්ඩක් වෙලා ගියාට පස්සේ මෙතන පෙන්නනවා ආයෙ අර system කියන එක හැදුනා. ඉතින් ඔයා මේක format කරන්න එපා. ඊට පස්සේ ආයෙ මෙතනින් මෙන්න මේකෙන් ඉතින් ආයෙ මෙන්න මේ වගේ partition එකක් හැදලා තියෙන Windows බලන්න ඔයා මේකේ දෙකම space එක free තියෙන්නේ. බලන්න දැන් මේකේ GB ගාන මෙතන free space එක දෙකම free. එතකොට මේක format වෙලා තියෙන්නේ. ඊට ඉතින් මේවා මෙතනින් next කරන්න ඕනේ. ඊට ඉතින් ඔයාට පේනවා copying Windows file කියලා ඉතින්
ඉතින් මේකෙන් ටික වෙලාවක් යනවා. ඉතින් ඔයා මේක ඔයාගේ කම්පියුටර් රීස්ටාර්ට් වෙයි. ඉතින් ඒක ගණන් ගන්න එපා. ඒක මේකම ඉන්ස්ටෝල් වෙන එකේම කොටසක්. ඉතින් මේක තව ටිකක් වෙලා යනවා. ඉතින් ඒක ඉවරනාට පස්සේ අපි බලමු. දැන් ඉතින් ඔයාලට පේනවා ඇති restarting in 7 seconds කියලා පෙන්නනවා. ඉතින් මේක ඉවරනකම් ඔයා ඉන්න. නැත්නම් මෙතනින් ඔයාලට restart now දෙන්න පුළුවන්. ඉතින් මම මේක ඊට පස්සේ ඔයාලට පේනවා ඇති restart වෙනවා. හරි ඉතින් ආයෙ මැෂින් එක ඔන් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති Windows install වෙලා තියෙන්නේ. දැන් අපි සාර්ථකව Windows install කරා. දැන් තියෙන්නේ අපිට මේක setup කරන්න තමයි ඉතින් අපේ කම්පියුටර් එක. බලමු එහෙනම් කොහොමද setup කරන්නේ කියලා. ඔයාගෙත් මේ වගේ දෙපාරක් තුන් පාරක් black screen එක ඇවිල්ලා ආයෙ මෙහෙම Windows logo එක එයි. ඉතින් ඒක ගණන් ගන්න එපා. ඒකත් මේ boot වෙනවා. ඉතින් අපි බලමු තව ටිකක් වෙලා ඉඳලා වැඩ කරන විදිය. හරි ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා ආය වින්ඩෝ එක. ඉතින් ඔයාගේ මෙතන PC name එක දාන්න ඕනේ. ඉතින් ඔයා මේකට කැමති නමක් දාන්න ඕනේ. මම දානවා මගේ PC එකේ නම විදිහට දාලා මේක ස්පේස් ගහන්න වෙයි. ඉතින් ඔයා මේ විදිහට එනවා. ඉතින් ඔයා ඊට පස්සේ මේක next කරන්න ඕනේ. ඊට පස්සේ settings එනවා. ඉතින් ඔයා මේක use the express setting කියලා තේනවා. ඒකෙන් යන්නේ නැත්නම් ඔයාලට මෙතන customize කියලා ඒවා ටික හදාගන්න පුළුවන්. ඊට පස්සේ user name එක ගහන්න ඕනේ. ඉතින් මම මගේ user name එක ගහනවා. මෙතනටත් අපි space එකක් ගහමු. ඊට පස්සේ password එකක් කැමති password එකක් දෙන්න පුළුවන්. මම දැනට normal 1 2 3 කියලා දානවා. ඉතින් මම ඊට පස්සේ මාරු කරනවා. ඉතින් password hint එකකට කැමති එකක් දෙන්න පුළුවන්. මම 22 කියලා දෙන්නම්. ඉතින් මේකෙන් ඊට පස්සේ ඔයා finish දෙන්න ඕනේ. ඊපස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ settings හදනවා කියලා එනවා. මේක අර ටිකක් වෙලා යනවා. ඉතින් මේ ටික අපේ details ටික දුන්නාට පස්සේ මේකට ටිකක් වෙලා යනවා. ආයේ මේක install වුණා ඉතින් ඔයාට මේක select කරලා මෙතනින් change account picture ගිහිල්ලා ඔයාට මේ මෙන්න මේකේ settings හදන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන Windows activate වෙලා නැහැ කියලා පේනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේකෙන් activate කරන්න කියලා. ඒ වගේම ඔයාට මෙතන පේනවා ඇති මෙතන watermark එකක් තියෙනවා Windows 8.1 Pro කියලා. ඉතින් ඒක අයින් කරා ගන්නත් විදිහ අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු.